සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. අදත් ඔන්න පැකේජ් එකක් අරන් ආවා. බලන්නකෝ මෙන්න මේ හැඩකාරි. ලිවියම් ෆ්ලෑෂ් එකක්. මාරම ලස්සනයි. මේ මල් දැන් පිපිලා ටිකක් කල් හින්දා පාට චුට්ටක් අඩු වෙලා තියෙන්නේ. නැත්තම් මේකේ අලුත් මල පුදුම ලස්සනක් තියෙන්නේ. මෙයා දැන් ටික දවසකට කලින් කපපු එකක්. මේ මුල් හොඳට එළියටත් ඇවිල්ලා මේ අලුත් දැල්ලක් දාලා තියෙන්නේ. මේක අවශ්‍ය කෙනෙකුට පොට් එක පිටින් එවන්න පුළුවන්. මෙන්න මේ ලිවියම් ෆ්ලෑෂ් එක ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් රුපියල් 4000කට මෙන්න මේ ලිවියම් ෆ්ලෑෂ් එක ගන්න පුළුවන්. මාර ලස්සනයි එයා නම්. ඒත් එක්කම පොඩි පැළ පැකේජ් එකක් තියෙනවා. මෙන්න මේ ලාවා ප්ලාන්ට් එක තියෙනවා. මේක බුගටි රෙඩ් ප්ලාන්ට් එකක්. මේක බ්ලැක් ප්ලාන්ට් එකක්. මේ ලිවියම් රෙඩ් එකක්. මේත් ලාවා ප්ලාන්ට් එකක්. මේක වයලට් ලව් එකක්. ගොඩක් වටින වර්ග ටිකක් තමා තියෙන්නේ. මෙන්න මේ පැකේජ් එක අවශ්‍ය කෙනෙකුට රුපියල් 3000කට ගන්න පුළුවන්. ප්ලාන්ට් 6ක පැකේජ් එක ලාවා 2යි, බුගටි රෙඩ් එකයි, බ්ලැක් එකයි, ලිවියම් රෙඩ් එකයි, වයලට් ලව් එකයි. මේ ප්ලාන්ට් 6ක පැකේජ් එක ගන්න පුළුවන්. මෙන්න මේ ලස්සනම ලස්සන හැඩකාරි බලන්නකෝ. මෙන්න මෙයා ටික දවසකට කලින් මං දාපු එකක්. මේක ඕඩර් වුණා. හැබැයි ඒ ඕඩර් කරපු කෙනා තාම මොකුත් කිව්වේ නෑ. ඒ නිසා නැවත සැරයක් මෙයාව සේල් කරන්න දැම්මා. මෙන්න මේ ලස්සනම ලස්සන රතු පාටට කෑලි වැටිලා ඉන්න මෙන්න මේ ලස්සනම ලස්සන ෆ්ලෑෂ් එක අද අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන්. මෙන්න මේ ලස්සනම ලස්සන ෆ්ලෑෂ් එක පොට් එක පිටින් අවශ්‍ය කෙනෙකුට එවන්න පුළුවන්. මෙන්න මෙයාව රුපියල් 5000කට අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන්. බලන්නකෝ එයා මාරම ලස්සනයි. ඔයාගේ එකතුවටත් ඔන්න ෆ්ලෑෂ් එකක් එකතු කරගන්න හිතුවා නම් මෙන්න මේ ලස්සන හැඩකාරිව එකතු කරගන්න පුළුවන්. මෙන්න මේ ෆ්ලෑෂ් එකෙන් තව පොඩි පැළ ටිකක් දෙන්න පුළුවන්. වෙරිගේටඩ් ෆ්ලෑෂ් එකෙන් ඉල්ලපු අය හිටියා. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් WhatsApp message එකක් දාන්න. මල් ආසන්න පොඩි පැළ දෙකම දෙන්න පුළුවන්. මෙන්න මේ ලස්සනම ලස්සන US බිලියන්ඩ් එක ගන්න පුළුවන්. මේක දැන් පොට් මාරු කරන්න කාලේ හරි. මෙන්න මේ පොට් එක පිටින්ම එවන්න පුළුවන්. මෙන්න මෙයාවත් ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් රුපියල් 1500කට. රුපියල් 1500කට මෙයාව ගන්න පුළුවන්. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් 075 93 26 971 නම්බර් එකට WhatsApp message එකක් දාන්න. සුබ දවසක් හැමෝටම.